මිනිස්සු වෙලා උපදින්නේ සංසාරේ කල්ප ගානකින්. එහෙම ඉපදුනහමත් මේ විදිහේ භාග්‍යවන්ත අවස්ථාවක් හම්බෙන්නේ බොහොම කාලෙකින්, අතිශය කලාතුරකින්. අපිට පුළුවන් දැන් කට ඇරලා හොඳට නමස්කාර කියන්න බැරි? ඕක හැමෝටම කියන්න පුළුවන් බෑ. සංසාරේ කවදනම් අය බුදුහාමුදුරුවන්ට නමස්කාර කරන්න? මතක තියාගන්න. නමෝ තස්ස භගවතු වරහතෝ කියලා කියනකොට මොකක්ද අපිට මතක් වෙන්න ඕන? මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර වේවා. එහෙමනේ. ඇයි මන් දැන් මේක මෙහෙම කියන්නේ? කවදනම් ආය නමස්කාර කරන්නද බුදුහාමුදුරුවන්ට? මිනිස්සු වෙලා ඉපදුණු පමණින් ඕක කරන්න පුළුවන්ද? ඒකට කතා කරන්න පුළුවන් වෙන්න එපා. මිනිස්සු වෙලා ඉපදුණු පමණින් බෝධිනාස ඉස්සරහින් වාහනේ යනකොට අත් දෙකක් අහු වෙනවද? ඒකට මිනිස්සු අන්දගොළු බිහිරි කොර නැතුව උපදින්න ඕන. ඒකට කොච්චර භාග්‍යයක් තියෙන්න ඕන? සංසාරේ කවදනම් බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන්නද? මතක තියාගන්න. බුදුන් සරණ යන්න තියෙන, ධම් සරණ යන්න තියෙන, මහා සංඝයා සරණ යමි කියලා පතන්ඩ අධිෂ්ඨාන කරන්න තියෙන්නේ මනුෂ්‍යාත්ම භාවේ විතරයි. මෙහෙම දේශනා කරන්න හේතුව පින්නතුනේ සංසාරේ හැම එකක්ම ප්‍රාර්ථනා කරන්න ඕන. සංසාරේ හැම එකක්ම අධිෂ්ඨාන කරන්න ඕන. අපේ බෝධිසත්වයෝ කොච්චර අධිෂ්ඨාන කරාද? දැන් බලන්න අර අන්තිම ආත්ම භාවයේ සිද්ධාර්ථ බෝධිසත්ව ආත්ම භාවයේ තුල ඒ හැම කතාවක්ම පූර්වාපර ගලපනකොට යශෝදරාව හිටියේ නැද්ද? යශෝදරාව හිටියා. හැම ආත්මෙකම වගේ රාහුල කුමාරයා ඉඳලා නැද්ද? හිටියා. ඇසල පුරපසළොස්වක පොය දවසේ මධ්‍යම රාත්‍රියේ අපේ බෝධිසත්වයන්ට සසර ගනුදෙනුව ඉවර කරන්න කාටද කතා කරේ? චන්නෑමතියට කතා කරන්නේ. චන්නෑමතියට කතා කරා. චන්නට කතා කරන්න අභිනිෂ්ක්‍රමණය කරන්න චන්න එක්ක කොච්චර සංසාරෙන් ඇද්ද? පැහැදිලිද මම මේ කියන එක? කතා කරලා චන්නට කියනවා අපේ බෝධිසත්වයෝ කවුද සූදානම් කරගන්න කියන්නේ? කන්තක ලෑස්ති කරන්න. ඒ මාලිගාවේ කොච්චර අශ්වයෝ ඉන්නද? සංසාරේ කොච්චර පතන්නද කන්තක? කල්ප ගානක් සිද්ධාර්ථ බෝධිසත්වයෝ එක්ක මේ ගමනාව. චන්නට කියනවා අපේ බෝධිසත්වයෝ කන්තක ලෑස්ති කරගන්න. ලක්ෂ ගානක් අශ්වයෝ ඉන්නකොට ලෑස්ති කරගන්න. එදා ඉපදෙච්ච රාහුල කුමාරයා දාල් නිරංජනාව නදිය ගාවට ආවට පස්සේ ගංගාවේ වතුර කන්තක මොකද කරන්නේ? බෝධිසත්වයෝ චන්නැමතියයි පිට උඩ තියාගෙන නිරංජනාව තරණය කරනවා. කොච්චර සංසාරේ කන්තකෙන්ද ස්වාමියා කොට තකාගෙන අපේ බෝධිසත්වයෝ. මම මේ කරුණ මෙහෙම දේශනා කරන්නේ විමුක්තිය හොයන එක පටන් ගන්න ඕන කොහෙන්ද?
එක මාතර බෝධියෙන් පටන් ගත්ත හැකි. විමුක්තිය හොයන එක පටන් ගන්න ඕන ගෙදරින්. පවුල පන්සල වගේ තියෙන්න ඕන පින්නතුනේ. පවුල පන්සල වගේ පතන්ඩ කොච්චරාද මෙතන දොහොත් මුදුන් දෙන්න. ඒක මාතර බෝධින්නාසට කරන්න පුළුවන් එකක්ද? ඒක කවුද කරන්න ඕන? ඒක අපි කරන්න ඕන. අපි ඇවිල්ලා කොච්චර මතන දොහොත් මුදුන් දුන්නත් වැඩක් තියෙනවද? මගේ දරුවෝ කියන දේ අහන්න ඕන කියලා. කියනව නේද? මගේ ස්වාමියා යහපතක් කරලා දෙන්න කියලා කියනවා. මගේ පවුලේ ප්‍රශ්න නැති කරලා දෙන්න කියලා කියනවා. ඔක කවුද කරන්න ඕන? ඒක අපි කරන්න ඕන. අපි කරන්ට නම් මොකක්ද බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේ? මිනිස්සු ධර්මයේ හැසිරෙන්න ඕන. එතකොට ධර්මයේ විසින් ආරක්ෂා කරනවා. මතක තියාගන්න. කන්තක නේරංජනාව තරණය කරලා බෝධිසත්වෝයි චන්නයි එගොඩින් තිබ්බට පස්සේ අපේ බෝධිසත්වයෝ ආභරණ ටික ගලව චන්නගේ අතට දෙනවනේ. මේ බව ඇත්ත මේ වෙනකොට ඕන තරම් අහලා ඇත්. ආභරණ ටික දෙනකොට කන්තක දන්නව මොකක්? ස්වාමියා ආය එන්නේ නැහැ. සංසාර ගනුදෙනුවේ අප්‍රමාණ කල්ප ගණනාවක් ස්වාමියා පතාගෙන ආපු කන්තක ක්ලාන්ත වෙනවා. ඒ ක්ලාන්තෙන් පස්සේ දෙවෙනි පාර කන්තක ඔළුව උස්සනකොට පින්නතුනේ බෝධිසත්වයන් වහන්සේ හිස මුඩු කරලා ඉවරයි. කසාවත් දරලා ඉවරයි. කන්තකගේ පපුව පැලිලා මැරෙනවා. පපුව පැල්ලා මැරෙනවා. මේ සසර ගනුදෙනුව ළඟා කරගන්න විමුක්තිය දැකගන්න අපිට තියෙන්න ඕනේ බෝධින් වහන්සේ ළඟට ඇවිල්ලා ප්‍රාර්ථනා කරන්න ඕන මොකක්? බෝහාමුදුරුවනේ මට හොඳ මිනිස්සෙක් විදිහට ජීවත් වෙන්න ශක්තිය දෙන්න. අදිෂ්ඨාන කරන්න. ගෙවල් වල ඉන්නකොට තියෙන්න ඕනේ පින්නතුනි මේ පවුල පන්සල වාගේ. පැහැදිලිද මම කියන එක? පවුල පන්සල වගේ තියෙන්න ඕනේ. කොහොමද පවුල පන්සල වගේ තියාගන්නේ? ඔය මංගල සූත්‍ර ඉස්සරළම බුදුහාමුදුරුවෝ මොකක්ද උගන්වන්නේ? අසේවනාච බාලාන. ජීවිතේ පුරුදු වෙන්න බාලයව ආශ්‍රය කරන එක නවත්තන්න. කියමු බලන්න. වෙච්ච තරමක් ප්‍රශ්නයක් වුණා නම් උනේ කවුරු හින්දාද? අපි ගැන හිතලා ගත්ත එකදු තීරණයකටවත් ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. අපි ගැන හිතලා කවදාවත් නැහැ. ඒවා බොහොම අඩුයි. ජීවිතේ මිනිස්සු පුළුවන් තරම් විදිහට පසුතැවිලි වෙන්න මිනිස්සු විඳවන්න. කියමු බලන්න. පෞල් සංස්ථාවෙන් පිට තියෙන ගැටලුව ජීවිතේ එක කරගන්න ඕන තමන්ගේ පවුල. ජීවිතේ එක වෙන්න ඕනේ අම්මා තාත්තා බිරිඳ දරුවෝ ස්වාමියා. අපිට ඔය ටික එක වෙලා තියෙනවා. අපි හැම එකක්ම ලොකු කරගන්නවා පවුල දෙකට දාගන්නවා. මේ නම්මලා තාත්තලා කවුරුවත් මම ඇහුවොත් එහෙම මතුමත්තේ පතනවද බිරිඳ ස්වාමියා? මට නිවන් දකින්නකම් මගේ බිරිඳ හම්බෙන්න ඕන කියලා කියනවා. නිවන් දකින්නකම් මගේ ස්වාමියාම මට ලැබෙන්න ඕන. අත් පුද්ගලික හැමෝත් එහෙම කියයි හාමුදුරුවනේ. අර නෑ වෙච්ච දෙයට කරන්න දෙයක් නැතුව ඉන්නේ කියලා. පුළුවන් ද විමුක්තියක් පතන්න දැන්? මරණකම් ගිනි ගන්න එකනේ කරන්නේ. ගෙවල් වල සැනසීම තියනවද? දැන් කාගෙන්ද මේ සැනසීම හොයන්න ඕන? ජීවිතේ හෙට ඉඳන් පුරුදු වෙන්න. සැනසීම අනුන්ගෙන් හොයන්න එපා. සැනසීම අපි ගාව තියෙන්න ඕන එක. ඒකයි බුදුහාමුදුරුවෝ ඉගැන්නුවේ
බාලය ඇසුරු කරන්නට එපා. කවුද අපේ ජීවිතයට මේ පැතිවල නම් නැතුවත් නැති? අපේ යාළුවෝ නැද්ද අපිත් එක්ක අනෙක් අය ගැන කේලම් කියන? අනෙක් ගැන ගතු කියන උදවිය නැද්ද අපිත් එක්ක? කවදාවත් ඇසුරු කරන්නට එපා. කවුරු හරි හම්බුනහම අනෙක්ගේ වැරද්දක් කියන යාළුවෙක් නැද්ද අපිට? අනෙක් විවේචනය කරන්නේ නැද්ද අපිත් එක්ක? වෙන මොනවාද කතා කරන්නේ අපි අනුන් විවේචනය නොකර? ඕකමයි කතා කරන්නේ. කවදාවත් ඒ මිනිස්සු ඇසුරු කරන්නට එපා. අනුන්ගේ වැරදි අප්‍රමාණ විදිහට විවේචනය කරන උදවිය. ඇයි මම මෙහෙම දේශනා කරන්නේ? එයත්න්ට බොහොම තප්පරයකට අඩු කාලයක් ගත වෙන්නේ ඊළඟට අපි විවේචනය කරන්නට. ජීවිතේ පුරුදු වෙන්න. පින්නතුනේ, ගෙදර ඉන්නකොට අපි හැම වෙලේම අනෙකට සත්පුරුෂයෙක් වෙන්න. හැම වෙලේම අනෙකට ප්‍රිය පුද්ගලයෙක් වෙන්න. පුළුවන් දොම ජීවත් වෙන්න. අනෙක ප්‍රිය කරන කෙනෙක් වෙන්න. අපි හැම වෙලේම අනෙක ප්‍රිය කරන කෙනෙක් වෙන්න මොකෙන්ද උත්සාහ කරන්නේ? ප්‍රිය කරන කෙනෙක් වෙන්න ඕන කරන ගුණාංග අපි ගාව නැති වුණාම අර බොරු යම් සෝබන දේවල් වලින් මිනිස්සු පෙන්වන්න යනවනේ. මම ඔය කොළඹ පැත්ත ගෙදරක ධර්මදේශනාවකට වැඩි හිටියා බල්ලෝ 13ක් විතර. අර ලොකු බල්ලෝ. මං ඇහුවා මොකටද හදන්නේ? එකෙක් දෙන්නෙක් නම් කමක් නැහැනේ. ඒ කියන්නේ ආසාවට කැමැත්ත 13. නෑ හාමුදුරුවනේ එතකොට හොඳයිලු. මොකක්ද හොඳේ? කවුරුවත් එන්නේ නැලු ගෙදරට මෙහුන් ලැබුවා. ඕකට ඉතින් අර ගේට්ටුව ලොක් කරගත්තා නම් ඉවරනේ. බල්ලු 13ක් හදන්න ඕන. නෑ හාමුදුරුවනේ ගේට්ටුවත් ඇරලා තියෙන්නේ. ඇයි ඒ? නෑ අර කවුරු හරි එන්න හදනකොට බල්ලෝ බුරනවලු සද්දෙට. එතකොට අර මනුස්සයාට චූන් වෙනවා. බල්ලෙක් බුරපුරත් මිනිස්සු එහෙමයි. මිනිස්සු සත්තුත් හදන්නේ මොකේද? ජීවිතේ පුරුදු වෙන්න. අනෙක්ගේ අවධානය ගන්නට පුළුවන් ද යහපතේ හැසිරিলা? බෑ. බොදින්නාස ළඟ වඳින කට්ටිය දිහා බලාගෙන හිත හදාගෙන යනවද කවුරුවත්? මීලා කෑ ගහන්න. අවධානයෙන් නැත්. හොඳ දේවල් කරන එක හරි අමාරුයි. හොඳ දේවල් කරලා අවධානය ගන්න එක හරි අමාරුයි. ගෙවල් වල පොඩි උන් බලන්නකෝ. අම්මලා තාත්තලා කියනව නේද හාමුදුරුවනේ එපා කියන එකමයි කරන්න කියලා. කියන්නේද? අපි කියන්නේ එපා කියන එක විතරයි. අවධානය එන්නේ මොකක් කරනකොට? එපා කියන එක කරනකොට විතරයි. අම්මා තාත්තා කවදාවත් අගය කරනවද හොඳ වැඩක් කරනකොට? ඒකට අවධානය එන්නේ නැහැ. හැම තැනම එහෙමයි. ජීවිතේ පුරුදු වෙන්න. ඒව ගැන බලාපොරොත්තු තියාගන්න නැතුව අනෙකට හොඳ සත්පුරුෂයෙක් වෙන්න. කොහොමද පින්වත්නි සත්පුරුෂයෙක් වෙන්න? මේවා මේ හෙට ඉඳන් පුරුදු වෙන්න. හෙට ඉඳන් ප්‍රගුණ කරන්න. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබනාත්මේ කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැත්. ඔයත් නිට්ටාවටම කියයි හාමුදුරුවනේ එහෙම මේ කියන්න අපරාධ එහෙම වැරද්දක් නම් කරලා නැහැ. අපි අතින් එහෙම ලොකුවට කාටවත් වැරද්දක් වෙලා නැහැ. නරක තැනක නම් උපදින්න හේතුවක් නැහැ. එහෙමනේ නේ. මතක තියාගන්න. බුදුවරු උගන්වනවා දේශනා කරනවා පින්නතුනි මේ මිනිස්සු වෙලා උපදින එක මේක හරි දුර්ලභයි. මේක හරි කලාතුරකින් සිද්ධ වෙන කටයුත්තක්. කලාතුරකින් මිනිස්සු වෙලා ඉපදුනහම හැම වෙලේම පුරුදු වෙන්න කල්යාණ මිත්‍ර ඇසුර පවත්වා ගන්න. හැම වෙලේම පුරුදු වෙන්න
මේ යහපත් උදවිය ඇසුරු කරන්න ජීවිතේ පුරුදු වෙන්න ඕන පින්නතුනේ පිදිය යුත්තු පුදන්න. දැන් මම මෙහෙම කියනකොට ඔය ඇත්තන්ට මෙලෝ දෙයක් තේරෙන්නේ නැතුව ඇති. එක හෙට ඉඳන් පටන් ගන්න. ඔය අපි දැන් ගමුකෝ බිරිඳයි ස්වාමියයි නේ ජීවිතේ ළඟින් මැසුරු කරන සත්පුරුෂෝ දෙන්න. එකටම කල්යාණ මිත්‍රයෙක් වෙන්න ඕන කාටද? සමහර දරුවෝ ඉන්නවා දෙමව්පියෝ කියනවා හාමුදුරුවනේ ගමට නම් හොඳයිනේ. එහෙම කියනවනේ. යාළුවන්ට හොඳයි. ඒ වුණාට ගෙදරට නම් කිසි වැඩක් නැහැ. සමහර ස්වාමි පුරුෂයෝ ඉන්නෝ හාමුදුරුවනේ අපිත් එක්ක බත් ටිකක්වත් කන්න වෙලාවක් නැහැ. ඒ වුණාට ගමට බෝධිසත්වයා. ඔක හදාගමු. ජීවිතේ පුරුදු වෙන්න ඕනේ. මම දන්නවා ඔය සමහරක් ගෙවල් වල ඔය අපේ අම්මලා අහනව නේද? ඔය කෑවද කියලා අහනව නේද? ඔය කියලා අහපුවම මොකද්ද දෙන්න ඕන උත්තරේ? එක්කෝ කෑවා. ඒක නැත්තම් නෑ. එහෙම නෙනේ. තාත්තලා කොහොමද කියන්නේ? මේ පැතිවල නම් එහෙම නැතු ඇති. මම කියන්නේ බොහෝ පැතිවල මම මේ කියන විදිහ. ඔය අපූර්වට කියනව නේද ඔය? තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා? කාටද කියන්නේ? ගෙවල් වල දරුවන්ගෙන් අහන්නකො. දරුවෙකුට කියන්න පුළුවන්ද දෙපාරකට වඩා කණ්ඩ කියලා? අර බල්ලුණාවන්ට එක්කනවා වාගෙන කණ්ඩ කියන එක. හේතුව ලේ කෝප වෙන්නේ නැත්ද මේ කණ්ඩ කියලාම? ලේ කෝප වෙන්නේ නැද්ද රෙදි පිලි හින්දාම? ගෙදර මිනිස්සු හින්දාම ලේ කෝප වෙන්නේ? පවුල පන්සල වගේ තියෙන්න ඕන කොට කොහෙන් නිවනක්? පැහැදිලිද මම කියන්නේ? බුදුහාමුදුරු උගන්වපු ප්‍රධාන අකුසල මුල් තුන මොනවාද? ලෝභයයි, ද්වේෂයයි, මෝහයයි. කියමු බලන්න. ඔය තුනම ඇති වෙන්නේ නැද්ද පවුල තුල? ලෝභය මේ අර අපේම වෙන්න ඕනනේ. මං පවුල් ප්‍රශ්න ඇති වෙන කාරණා තුනයි තියෙන්නේ මම දන්න විදිහට. එකක් බිරිඳට ස්වාමියා ගැන තියෙන සැකය. සැකයට වඩා වෙන මොකද්ද තියෙන්නේ? අනිත් එක ස්වාමියාට බිරිඳ ගැන තියෙන සැකය. එහෙම නැත්තම් මේ තියෙන බේබදුකම වෙන මොකක්? අනිත් ඒවා ඉතින් ඔය පොඩි පොඩි කටම් මටම් ඇති වෙන ඒවා නේ. ඒ වගේ දුරදිග යන්නේ නැහැ. පවුල් නන්නත්තර වෙන්න බලපාන කරුණු තුන. පින්නතුනේ එහෙම ඇති වෙන්නේ ඔය සැකය මොකක් මතද අවිනාශනේ? දේශය හටගත්තාම කියන්න බලන්න ගෙදර තුල කේන්ති නොයන එක දවසක්. උන්වහන්සේ උගන්වපු මේ දේශය කියන එක නැති කරගන්න ඕන ගෙදර තුලින්. දැන් බලන්න. ඒකට මොකක්ද කරන්න ඕන? යහපත් බිරිඳක් පතන්න ඕන. යහපත් ස්වාමි පුරුෂයෙක් ප්‍රාර්ථනා කරන්න ඕන. යශෝදරා බෝධිසත්වයන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරාට පස්සේ පින්නතුනේ දැනගත්ත බෝධිසත්වයෝ එක වේලයි වළඳන්. යශෝදරාව මොකද කරේ? එක වේලයි ආහාර ගත්. බෝධිසත්වයෝ හිස මුඩු කරලා යශෝදරා හිස මුඩු කරා. බෝධිසත්වයන් වහන්සේ මේ සලුපිලි ආභරණ අයින් කර යශෝදරත් කසී සලු අයින් කර. සංසාරේ කොච්චර පතන්නද? ඒ කොච්චර අයින් කරලා පතාගෙන ආවත් පින්නතුනි මම මේ බොහොම වැදගත් කාරණයක් දේශනා කරන්නට යන්නේ. අපි ගාව නැති මේවා බොහොම පුංචි දේවල්. මතකද සිද්ධාර්ථ බුදුරජාණන් අපේ බුදුහාමුදුරුවෝ මගේ තථාගතයන් වහන්සේ කිඹුල්ලත් නුවරට වැඩියට පස්සේ
යශෝදරා දේවියගේ කුටියට බුදුහාමුදුරුවෝ වැඩියද බුදුහාමුදුරුවෝලා ගාවට යශෝදරාවද? බුදුහාමුදුරුවෝ කුටියට වැඩියනේ. බුදු වෙලා මොකක්ද මේ තියෙන්නේ? සංසාරේ මං වෙනුවෙන් කැපකිරීම කරපු බිරිඳ. මේක වැරදියට එහෙම තේරුම් ගන්නයි හොඳේ. සුද්ධෝදන රජුරෝ විස්තරය කියනකොට මෙහෙමයි කියලා. බුදුහාමුදුරුවෝ මොකද කරේ? යශෝදරාගේ කුටියට වැඩියා. යශෝදරා ඇතුලේ අඬනවා පින්නතුනේ. ජීවිතේ ප්‍රාර්ථනා කරන්න ඕන අපේ තාත්තලා යශෝදරා වගේ බිරිඳ. අම්මලා ප්‍රාර්ථනා කරන්න ඕන සිද්ධාර්ථ බෝධිසත්වයෝ වගේ ස්වාමි පුරුෂේ. මේක සනසීමෙන් ඉවර කරන්න එපා. තථාගතයන් වහන්සේ කුටියට වඩිනකොටම යශෝදරාව ළඟට ඇවිල්ලා කකුල් දෙක අත ගාලා මස් ගොබ මිරික ඇඬුවේ. මොන දුකක් තියෙන්නද? උණු කඳුළු කැට වැක්කරන්න ගත්තලු පින්නතුනේ. සංසාර ගනුදෙනු බැඳීම ඉවර කරන්නට යන වැළඳ ගන්නවා කියන එක ඕක අපේ ගෙවල් වල තියෙනවද? පින්නතුනේ පෙරම් පුරලා පතාගෙන ඇවිල්ලා නිවන් දකින ආත්ම භාවිත යශෝදරා මොකද්ද කරේ? බුදුහාමුදුරෝ ස්පර්ශ කරා. කකුල් දෙක අල්ලගෙන වැන්ද නිකං කතා කරන කොටයි ඔළුව අත ගාලා කතා කර නිකං කියනවට කරලා බලන්න කොහෙට ඉඳන් ජීවිතේ පුරුදු වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා පින්නතුනේ. දැක්කද අර ප්‍රවෘත්ති වලට ඊයේ යටිනුවර ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායක මගේ හොඳ මිත්‍රයා. මං හරි ලෙන්ගතු ඇසුරු කරපු කෙනෙක්. මට ඇස් සදා ගන්න බැරි වුණා. බිරිඳටයි දරුවටයි නිදිපෙති දෙනවනේ. මොකක්ද එතන වැරදිලා තියෙන්නේ? ඇසුරමයි පින්නතුනේ. ඇසුර වැරදුණු මුළු සසරම වරදිනවා.